හරි අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාටම. එහෙනම් අපි අද දවසේදී Android Studio install කරගමු යාළුවනේ. මොකෝ මේ පොඩ්ඩක් වැඩි පරක් වුණා. හරි ඔය කට්ටිය browser එකට යන්න browser එකට කියලා type කරන්න download Android Studio කියලා. හරි. download Android Studio කියලා ගැහුවා. ඊපස්සේ උතන උඩම තියෙන ඇඩ් එක. එතනින් උතන කියලා download කරගන්න පුළුවන්. නමුත් උතන දෙවෙනියෙන් යන්න ඕක කෙලින්ම උතන තියෙන http developer.android.com කියලා. එතන වෙනවා තියෙන දෙවෙනි එක. ඇත්තටම download Android Studio කියලා ගහපුවම දෙවෙනි එක. එතන ගිහලා යන්න සයිට් එකට. හරි සයිට් එකට ගිහිල්ලා ඔතන තියෙනවා download Android Studio කියලා. ඔයාලට තියෙන එතන ක්ලික් කරලා ඉවරලා ඒක download කරගන්න. මම ඉතින් කලින්ම download කරගත්තා. හරි අපි ඒක install කරගමු. ඔයගත්තේ ෆයිල් එක download කරගෙන ඉවරලා අදාළ එක කොහෙට හරි ඉතින් මේ download folder එකට ගිහිල්ලා ඔකට්ටිය run as administrator දෙන්න යාළුවනේ. හොඳයි මේක. right click කරලා ඉවරලා run as administrator වලින් දුවවන්න. හොඳට මතක තියාගන්න අනිවාර්යෙන්ම run as administrator වලින් දුවවන්න. මොකද මේකලා system configurations තියෙනවා. ඉතින් ඒකට administrator support එක ඕන. ඒක නිසා run as administrator දීලා ඉවරලා ඔකට මේ දුවව ගන්න. ඔය කට්ටියට මම අත්‍යවශ්‍ය නිසා මත්තම Android Studio install කරලා තියෙනවා. මම වෙන machine එකක් අරන් ගිහලා ඔය කට්ටියට මේ වැඩේ පොඩ්ඩක් පෙන්නලා දෙන්න ඕන නිසා මේ වැඩේ කරන්නේ හොඳයි. හරි. verify වෙනවා. පොඩ්ඩක් time dependent job එකක් අතරම මේක. හරි. welcome skin එක ආවා. හරි next දෙන්න. ඔතන යාළුවෝ මේ Android Studio කියලා තියෙනවා. ඊට පස්සේ එතන යට තියෙනවා Android මේ virtual device කියලා දෙකම දෙන්න. ටික එක අයින් කරන්න එපා. හරි. next. අර folder එක වෙනස් කරගන්න ඕන වෙනස් කරගන්න. අන්තිම දෙනවා. එතකොට එතන අර මෙතන folder එක මොකක්ද දාන්න මෙන්න folder එක. ඔය තියෙන විදිහට දෙන්න එපා උලන්නේ නැහැ. හරි install වෙනවා. පොඩ ටයිම් එකක් යනවා යාළුවනේ. ඉතින් යාළුවනේ ඔය කට්ටිය මම හිතනවා අර කලින් වීඩියෝ එක බැලුවා ඇති කියලා. Red Darling අපි දැන් Android Darling app එක ලියන්න හදන. ඇත්තට මේ app අපි ලියන්නේ ඇවිල්ලා විකුණන. කියන්නේ අපි යාළුවනේ මම අර කලින් කිව්වා වගේ එක frame එකක් තමයි හදාගන්නේ. ඒ frame එක හදනකොට අපි හොඳ idea එකක් ඇතුළේ frame එක හදන්න ඕන. හදනකොට යාළුවනේ අපි බලන්න ඕන මේක platform එක මොකක්ද අපි target කරන්න කියලා. ඒ කියන්නේ අපිට එන audience එක කවුද කියලා හොයලා බලන්න ඕන. බලලා මේක ජනප්‍රිය වෙයි කියලා හිතන පැලිය ගත්තා නැති යාළුවනේ හොඳේ. එකක් නැති යාළුවනේ හොඳේ. එකක් පැලියන්න නැත්තේ ඊට පස්සේ අපිට ඒක එඩිට් කර කර විකුණන්න පුළුවන් යාළුවෝ. ඉතින් මේක තමයි concept එක. නැත්නම් ඉතින් ඔයාලට කැමති individual app ලියන්න පුළුවන්. ඉතින් මම ඉතින් මේ කොහොම හරි කමන්න අපි එක app එකක් ලියමු quality එකක්. මම ඔකට basic දේවල් ටික කියලා දෙන්නම්. සම්පූර්ණ Android Studio වල සියලුම දේවල් ටික කියලා දෙන්නම්. ඒ කියන්නේ මේක Java හරහා තමයි යන්නේ ප්‍රධාන වශයෙන්ම මම මෙතනදී උගන්වන්නේ Java හරහා. ඉතින් ඒතකොට ඔයාලට Java language එක ඉගෙන ගන්නත් පුළුවන්. ඊට අමතරව ඔයාලට app එකක් ලියන හැටි ඉගෙන ගන්න පුළුවන්. ඔය app එකක් ලියන්න හරියට එක app පස්සේ ඔයාට පුළුවන් ඒක කස්ටමයිස් කර කර විකුණන්න අවශ්‍ය නැත්නම් ඊට අමතරව Fiverr දැම්ම ගිග් එකක් හදලා එන රික්වෙස්ට් වලට ඇප් ලියව යන්න හරි මේක මෙහෙමයි මම කට්ටියට කියන්නේ මේ ඇප් ඩිසයින් කියන මේක ඇවිල්ලා ඔයා ඉගෙන ගන්න. ඒ කියන්නේ වෙටිං කියන්නේ මේක ඇවිල්ලා ජොබ් එකක් කරන තුරු කියන වෙන වැඩක් කරන්න. නැත්නම් වෙන වැඩක් කරන තුරු ඉගෙන ගන්න. මේක යාළුවෝ මෙහෙමනේ. ඉගෙන ගන්න දෙයක් කිසිම දවසක අපතේ නැහැ යාළුවනේ. ඉතින් ඔය කට්ටියට මම කියන්න තියෙන්නේ මේක ඉගෙන ගන්න යාළුවනේ. දවසට පොඩි කාලයක් කරකවන්න වැය කරන්න. හිමීට යන් වැඩේ. ඔයා අවුරුදු 5ක් ගිල්ලා හරි කමන්නේ මේක ඉගෙන ගන්න. මේක ඉගෙන ගන්න ඕන මැච් එකක් ගන්න ඕනේ. හොඳට ඔළුවේ තියාගන්නෙම මේක ගන්නවා නම් මේක ඉගෙන ගන්න ඕන. ඉතින් ඔය කට්ටියට ඊට පස්සේ මේක හරියට කරගත්තට පස්සේ ඔයාලට මම ඉතින් ඔක්කොම කියලා දෙන්න. ඊට අමතරව මම Java නම්මනම් Java ඊට පස්සේ web designing ඒවත් අපි මීට කරමු. එහෙම අවුලක් නැහැ. ඊට අමතරව නිකන් ඉන්න ගමන් අපේ මේ channel එකේ බලන්න පොඩ්ඩක් මේ හැකිලා ඉන්න කුතු ගන්න යනවාම ඒක ඇවිල්ලා මෙහෙමයි. ඉතින් අර software කියපුවාම අර හැම පැත්තම තියෙන්න බෑවලුනේ. ඒකයි ඉතින් මේක හේතුව. හරි. ඒක ස්ටෝර් මෙතන වෙලා තියෙනවා. next දෙන්න. finish දෙන්න. අස්සේ වාට වෙන්නේ Android Studio open වෙනවා. තව setting up කරන්න තියෙනවා. හරි යාළුවනේ දැන් ඉතින් ඔය මුලින්ම ඔක open කරපුවාම ඔහම screen එකක් තමයි එන්නේ. ඒ කියන්නේ welcome screen එක එනවා. welcome screen එක ආවට පස්සේ ලොකුවට දාන්න දෙන්න. ලොකුවට හරි ලොකුවට දාගත්තා. ඊට පස්සේ ඉතින් next දෙන්න. next කියලා වයින් අහන විතර custom install type එකක් දුන්නේ නැත්te ඊට පස්සේ නැත්නම් standard එකක් කියලා ඉතින් custom එකක් දාලාම කරුනේ install වෙලා තියෙන මේ setting up වෙන scene එකක් තියෙනවද තව file වගේක් තියෙන අවශ්‍ය දේවල් ටිකක් ගන්න හරි ඔයාලට අහනවා development kits ටික කොහෙටද දාන්න නැත්තේ කියලා ඉතින් ඔය තියෙන ඒවාම දෙන්න එහෙම අවුලක් නැහැ ඔක හරි උතරෙන්දී වයින් අහනවා මෙතන මේවට අර අවශ්‍ය view එක මොකක්ද කියලා dark view එකක්ද නැත්නම් light view එකක්ද කියලා අහනදී ඔයා කැමති නම් ඉතින් light view එකක් දී ගන්න light එක දුන්නොත් අර 60 පහසුයි එතකොට අර code window එකේ appearance එක තමයි අහන්නේ ඉතින් මම කැමති මේ කළු පාට එකට ඉතින් මම හින්දා මේක දෙනවා හොඳේ Dracula එක දෙනවා
මම කැමතියි අද දී ගන්න ප්‍රශ්නයක් නැහැ එතන හොඳේ. ඊට පස්සේ අහනවා ඔයාලට මෙතනදී මොනවද තව නැත්තේ කියලා. ඊට පස්සේ ඔයාලට කියනවා අවශ්‍ය API එක මොනවද නම නම් අහනවා. ඉතින් එතකොට ඔයාලට දෙන්න තියෙන ඉතින් ඔය තියෙනවා ටික දෙන්න. අපි emulator එක කලින් install කරගත්ත එක තියෙනවා ඒ විදිහටම. අපිට මේ API එක මෙතන වැල්ලා තියෙනවා. ඔය තියෙනවා ඔය විදිහටම දෙන්න යාළුවනේ කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මෙතනට පෙන්නන්න ඕනේ ඉඳන් මම ඔය ටික ගත්තේ. මේ ඔය ටිකම දීලා අපි අඩුපාඩු තියෙනවා ටික ඉස්සරහින් හදාගමු මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඔය ටිකම දෙන්න. ඒවට කැමතිව දුන්නේ නැහැ මෙතන. එහෙම ප්‍රශ්නයක් නැහැ මෙතන. මෙතන මේ ටික් එක දාන්න නෙවෙයි අපිට මේ latest මේ page එකක් තමයි install වෙන්නේ. ඔය තියෙනවා අයින් කරන්න එපා වල තියෙන විදිහට install වෙන්න දෙන්න. අපි කලින් virtual device එක install කරලා තියෙන. එහෙම ප්‍රශ්නයක් නැහැ එතන. virtual device කියලා කියන්නේ මොකක්ද ඉස්සරහට මම කියලා දෙන්නම්. අපි කලින් install කරුවා අතන ටික් අයින් කරන්න නැතුව හොඳේ. හරි. next දෙන්න ඉතින්. ඊට පස්සේ emulator setting එක අහනවා. එයාට කොච්චර මේ evaluate වෙන්න ඕනද කියලා recommended line එක අහනවා. We have detected that system run the Android emulator in the accelerated performance mode. The maximum RAM available for Intel. ඉතින් ඔයාලට කීව හැකි මෙයාට emulator එක සාමාන්‍යයෙන් මෙයා දුවන වෙලාවට මෙයාට කොච්චර RAM එකක් එයාට allocate කරනවද? ඒවා ටික දුන්න හැකි. අවුලක් නැහැ recommended තැන තියෙනවා 1 GB ඇති. ඔය ගන්න දෙන්න. ඔහොමම. ඊළඟට next කරන්න. ඔතන එනවා ඊට පස්සේ instrument review the change any installation settings click the previous. ඊට පස්සේ කියලා නම් බලන්න කියලා කියනවා. ඉතින් අපිට එහෙම බලන්න ඕනේ නැහැ දැන්. බලලා තමයි දැම්මනේ. හරි. හරි. ඊට පස්සේ license agreement එක එනවා. accept කරන්න. decline කරපුවා install කරන්න බෑනේ. ඔන්න දැන් ටික් එක දාලා accept කරන්න. හරි. තමතර තා මොකද්ද මේ කියන්නේ? extra license එකක් තියෙනවානේ. ඒකත් accept කරමු. නැත්නම් බෑන් ඔක් කරන්නේ. හරි දැන් finish කරන්න. මේ උඩ මේ මෙතන මේක license එකක් තිබ්බා මෙතන. ඊට පස්සේ මේ extra license එකක් තියෙනවා මෙතන මේ මොකද්ද මේ emulator එක. මේක ඇවිල්ලා මෙතන තියෙන emulator acceleration තියෙන්නේ. ඔය දෙකම ටික දාලා ඉවරලා finish දෙන්න. නැත්නම් ඉතින් මෙතන පෙන්නන්නේ නැහැ හොඳේ. හරි. දැන් මේ අවශ්‍ය සමහර ෆයිල් ටිකක් තියෙනවා. ඒ ටික download වෙනවා. ඒ ටික download වෙලා install වෙනවා. එතන කතන්දරේ හොඳේ. පොඩ්ඩක් ඉතින් බලහින්න වෙනවා ඉතින්. මේකයි මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙනවනේ මේ වැඩි කරන්න යන්න හොඳේ. ඉන්ටර්නෙට් කනෙක්ෂන් නැතුව මේ වැඩි කරන්න යන්න බෑ. මොකද මේ ගොඩක් ෆයිල්ස් එන්නේ මේක ඉන්ටර්නෙට් එකෙන් අර Android Studio වල මූලික බේස් ෆයිල් ටික විතරයි මෙතන තියෙන්නේ. ඒතර ඔක්කොම ටික ඉන්ටර්නෙට් එකෙන් තමයි එන්නේ. ඒතර මේක ඔන්ලයින් ඉන්ස්ටෝලේෂන් එකක් තියෙන ලොකටම නිසා ඒ ෆයිල් ටික ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියාගෙනම වැඩි කරන්න යන්න හොඳේ. නැත්නම් මේක කරන්න යන්න බෑ. හරි. ඔක තමයි කරන්න තියෙන්නේ. දැන් ඉන්ස්ටෝල් වෙන ගමන් තියෙන්නේ. අපි අන්තිමට බලමු මේ ඉන්ස්ටෝල් වුණාට පස්සේ කරන්න තියෙන දේ. හරි යාළුවනේ ඔක ඉන්ස්ටෝල් වුණා ඉවර වුණාට පස්සේ ඔතන වැටෙයි මේ finish කියලා එකක් මට ඒක රෙකෝඩ් කරන්න බැරි වුණා. මම ඉන්ස්ටෝල් කරලා ඉවරයි. මේ එතන කිව්වා ඔකේ ඔතන වැටෙයි අන්තිමට successful install කියලා. ඒක වැටෙනාට පස්සේ යාළුවනේ ඔකට finish දෙන්න. finish දුන්නාට පස්සේ ඔකට මෙන්න මේ welcome screen එකට එනවා. එතන ආවට පස්සේ තියෙන යාළුවා මෙන්න මෙතන new project කියලා තියෙනවා. මේ තියෙන new project කියලා. ඔතන බුවාට පස්සේ ඔයාලට අලුත් project එකක් create කරගෙන වැඩි කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද project එකක් create කරලා ඉවරලා වැඩ කරන්න යන්නේ කියලා. අපි දැන් මේක installation part එක ඉවරයි. ඊටු part එක අපි කතා කරමු. ඊළඟ වීඩියෝ එකෙන් යාළුවා එනස් දෙනාට ජය වේවා. ඔය විදිහට සියලුම ඔක්කොම set එකතු වෙලා ඉවරලා Android Studio install කරගන්න වැඩිට set වෙන්න සනිකව අපි ඉක්මනට දැන් වැඩි කරගෙන යන්න හදන්නේ. එනස් දෙනාටම ජය වේවා.